ආමන්ත්‍ර සර් නොකිය ඉඳීද මැඩම් එයාට? ඒක නම් එහෙම තමයි. බඩ මිස්. No thanks. මං කිව්වා. ඒගොල්ලන්ට එපාලු. ඕක අරන් යන්න. බොන්න මිස්. බලන්නකෝ මිස්. දැන් පැය ගාණක් තිස්සේ මං මේක අරගෙන එහාට යනවා මෙහාට යනවා ආසාවට එකෙක් නෑනේ මේ ඩ්‍රින්ක් එකක් බොන්නේ. ඒකට මිස් අපේ සමගිපුරේ බලන්න ඕනේ. මරණ දෙයක් වුණොත් එහෙම සුමානයක් තිස්සේ ජැක් ගහගෙන ඉන්නේ. උට තේ එකක් ඇල්ලුවාම එකක් බීලා දෙකක් බීලා කෝප්පෙත් සාක්කුවේ දාගෙන යන්නේ. මං අනේ හිතේ දුකට මේ ආසාවට ඩ්‍රින්ක් එකක් බොන්න. ආයෙ. ගන්න sir. No thanks. ආයෙ එන්නේ ඈ? No thanks. Thanks. යකෝ මුන්ට බීම එකක් බොන්න වාසනාවක් නෑ. හා අර ඉන්නේ භූතයා. ලොක්කා දෙන්නම් බීම. මේ අකා ඉලව්ගෙන් මගුල් ගෙයක් කරන්න තියෙන්නේ පේනවද? පෙන්නන්න බෑ අකා. ගන්න සර්. No thanks. එපා මවි. හරි හරි මැවින් අපි බීලා ඉන්නේ ඔක අරන් යන්නකෝ. මේ බොයිස් ඊයේ හැන්දෑවේ ඉඳන් බීපු ඩ්‍රින්ක්ස් ප්‍රමාණය බලනකොට අද මැරෙයිද හෙට මැරෙයිද මැඩම් එක මිනිහ උස්සන්න වෙයි දන්නේ නෑ සර්. කික්ම තමයි. මේ පොඩ අල්ලන්න සර්. සර් එහාට දුවලා මෙහාට දුවලා කකුල් දෙක හරි අමාරුයි. මාර මහන්සියක් මට තියෙන්නේ. මං ගන්න ඕනේ. මං ගනි මිනිහෝ. ඔයි. ගන්නවා. ධර්මසිරි අයියා තමුසෙවත් බොනවා ඔයි ටොනික් එක. මට ඕනේ නෑ ඔයි. බොනවා බොනවා බොනවා. තමුසෙ නම් ඉතින් දියවැඩියාව හැදිලා මලත් බොකෝ ජීවත් වෙච්ච කාලේ මද ඈ ඔය ඉතින්. මගේ මැරුම් කන්න නැතුව යනවන්. ඔයි කන්න බොන්න දෙනේ උන්ට ගහන්නේ ත්‍රස්තවාදී හොනේ. Excuse me. චයි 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 චයි.